ප්‍රථම වසරේ සිට අප ස්ටැන්ෆර්ඩ් ආයතනයේ සමීරා ගුරුමෑණියන්ගේ සෙවණේ සිප් සතර හැදෑරූ යේෂ්මී ජයතිස්ස පුතු ශ්‍රී ලංකා ගොට් ටැලන්ට් හි අවසන් පූර්ව තරගයට තේරී පත් වී ඇති අතර ඒ වෙනුවෙන් ඉතාමත් හද පිරි සුභාශිංසනය ආදරයෙන් අප එකතු කරන්නෙමු. මෙම සතියේ සෙනසුරාදා රාත්‍රී 8:30 සිට ඉරිදා රාත්‍රී 8:30 දක්වා ඔබට ඔහු වෙනුවෙන් SMS පණිවිඩ යොමු කළ හැකි අතර SLGT අංක 14 යොදා 77 88ට හැකිතාක් SMS කර ඔහුව ඉදිරියටම රැගෙන යන මෙන් ස්ටැන්ෆර්ඩ් ආයතනය ලෙසින් අප සැම ඉතාම ආදරයෙන් ඔබෙන් ඉල්ලා සිටිමි. ප්‍රථම වසරේ සිට අප ස්ටැන්ෆර්ඩ් ආයතනයේ සමීරා ගුරුමෑණියන්ගේ සෙවණේ සිප් සතර හැදෑරූ යේෂ්මී ජයතිස්ස පුතු ශ්‍රී ලංකා ගොට් ටැලන්ට් හි අවසන් පූර්ව තරගයට තේරී පත් වී ඇති අතර ඒ වෙනුවෙන් ඉතාමත් හද පිරි සුභාශිංසනය ආදරයෙන් අප එකතු කරන්නෙමු. මෙම සතියේ සෙනසුරාදා රාත්‍රී 8:30 සිට ඉරිදා රාත්‍රී 8:30 දක්වා ඔබට ඔහු වෙනුවෙන් SMS පණිවිඩ යොමු කළ හැකි අතර SLGT අංක 14 යොදා 77 88ට හැකිතාක් SMS කර ඔහුව ඉදිරියටම රැගෙන යන මෙන් ස්ටැන්ෆර්ඩ් ආයතනය ලෙසින් අප සැම ඉතාම ආදරයෙන් ඔබෙන් ඉල්ලා සිටිමි..